මම අද කියලා දෙන්න කොහොමද ඕනම මියසික් එක වෝකල් එක රිමූව් කරලා මියසික් එක විතරක් ගන්න කියලා. ඉස්සලාම Google Chrome එක ගිහිල්ලා පාගහන්ඩ vocal remove.org කියලා ගහන්න. ඊට පස්සේ මේ සයිට් එක එතන තියෙනවා මෙතන remove කියන එක සෙට් කරලා ඉස්සලා සාමාන්‍යයෙන් සයිට් එක ගිහුවම එන්නේ ඒක තමයි browse my file දෙන්න. ගිහිල්ලා දැන් මම මගේ තියෙන YouTube කියලා ෆයිල් එකක් ඒකේ මෙන්න මේ song එක මම සෙට් කරනවා. ඊට පස්සේ ඒක අප්ලෝඩ් වෙනවා. අප්ලෝඩ් වෙනවා ඉතින් බලන් ඉන්න ටිකක්. ඊට පස්සේ අප්ලෝඩ් වුණාට පස්සේ audio processing කියලා වැටලා දැන් මේ කරන්නේ vocal එකයි instrumental මේ අර music එකයි මේ එකට කඩන එක. මේක වෙනම මම දින්නේ. හරිම ලේසි වැඩක් කරන්න තියෙනවා. ඉතින් බලන් ඉන්න වෙනවා මේක හැදෙනකම්. audio processing කියලා වැටලා තියෙනවා. AI processing, encoding, it's loading වෙනවා. මම තමයි ඉතින් බලන් ඉන්න වෙනවා. කරන්න දෙයක් නැහැ. හරි. දැන් හරිනේ. දැන් ආවා. මෙතනින් BPM එක කී කපා පෙන්නනවා. මේක A minor BPM එක 95යි. මෙතනින් play අපි දැන් බලමු vocal එක ඇතුව පොඩ්ඩක් දාලා බලමු. දැන් මේ vocal එක සම්පූර්ණයෙන්ම පස්සේ මේක ඔයාලා කරන්න තියෙන්නේ මෙන්න මෙතනින් save වෙයි. දැන් එතකොට අහනවා මියුසික් එකයි වෝකල් එකයි වෝකල් එක විතරක්ද මියුසික් එක විතරක්ද කියලා. මියුසික් එක වෝකල් එක ගන්න ඕන කොහොමද මේක තිබ්බනේ. දැන් මෙන්න ඕනේ වෝකල් එක ගන්න හරි මියුසික් එක ගන්නත් අපිට ඕනේ මියුසික් එක ගන්න. එහෙනම් කරන්නේ මියුසික් කියන එකට ක්ලික් කරා. ෂෙඩ් එක ඩවුන්ලෝඩ් වෙනවා. අපි දැන් හදමු. එන මතක තියාගන්න සයිට් එක නම vocalremove.org. එහෙනම් තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙමු. අපි ගියා.